ආ චන්ද්‍රපාල, මොකද මේ මූණ දෙල් කරගෙන? කඩේ වැඩ නිසා ඔළුව ටිකක් අවුල් වෙලා තියෙන්නේ. මාසේ අන්තිමට බිල් එකතු කරන වැඩේට තමයි තරු විසික් වෙන්නේ. වැඩ ටික කරගන්න විදිහක් නැතුව මට පිස්සු වගේ. ආ ඕකද බං ප්‍රශ්නේ. මෙන්න ඕකට සුපිරි විසඳුම මචං. ගනින්කො හොඳ සොෆ්ට්වෙයාර් එකක්. අයියෝ මේ මම කලිනුත් එකක් හදාගත්තා. ඒක ගිනි ගණන් මෙලෝ වැඩක් නෑ. ඇඩ්වාන්ස් පේමන්ට් එක කරලා සොෆ්ට්වෙයාර් එක දකිද්දි තමයි තේරුනේ මොකද්ද මේ කියලා. අපරාධේ මගේ සල්ලි. අයියෝ සුපිරි තැනක් තියෙනවා යමන්කෝ එතනට. ඒ මොකද්ද බං? උඹට උඹගේ ව්‍යාපාරයට හොටෙල් එකකට ඕනම දෙයකට සොෆ්ට්වෙයාර් එකක් හදාගන්න මූලිකව කීයක්වත් ගෙවන්න ඕනි නෑ. ඈ? ඔව් පොඩ්ඩක් හිටපන්කෝ කියනකල්. පොඩි කාලයක් තුල සොෆ්ට්වෙයාර් එක හදලත් දෙනවා. ඔයාට සතියක් ඒක හොඳට පාවිච්චි කරලා කැමති නම් සල්ලි දීලා සාධාරණ මුදලකට ගන්න පුළුවන්. යකෝ මේ උඹට ෂුවර්ද උඹ හොඳ සිහියෙන්ද මේවා කියන්නේ කියලා? මගේ සිහිය හොඳයි බං. උඹම ගිහින් මේ කම්පැනි එක පිළිබඳ විස්තර දැනගනින්කෝ. hnssoftware.com මෙන්න මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඇනවුමක් බාර දීපන්කෝ. නැත්තම් 076 23 62 215ට කෝල් එකක් දෙන්න. එලකිරි චන්ද්‍රපාලත් එහෙනම් ඔන්න වැඩ්ඩෙක් වෙන්න හදන්නේ ඕන්. අප්පේ හරි හරි මේ චන්ද්‍රයෝ ඔයාට මේක අරගෙන සතියක් යනකන් සල්ලි ගෙවන්න නැතුව ඉන්නත් පුළුවන්. ඔයාට හරියට ගැලපෙනවා නම් විතරක් මේ සල්ලි දීලා ගනින්. උන්ගේ ලොකු ගණන් නෑ බං. උඹට උන් කියන ගාන පාඩු නෑ කියලා හිතෙයි අනිවාර්යෙන්ම. අඩේ අන්න මචං තැන් අන්න මිනිස්සු ඔය තියෙන්නේ. ඔන්න ඔහොම අපේ ලේ පුච්චන්නේ නැත්තම් අපිත් සොෆ්ට්වෙයාර් වලට බය වෙන්නේ නෑනේ. ඔව් බං මං අපේ ගණන් සර්ටත් එතනින් සිස්ටම් එකක් හදලා දුන්නා. එයාගේ ප්‍රයිවට් පන්තියේ වැඩවලට. මරු මරු ඒ කියන්නේ උන් ළඟ ඕනි තැනකට සිස්ටම් තියෙනවා නේද? මං කෝල් එකක් දාන්නම් දැම්ම. දාපන් දාපන් දාලා ගොඩ පලයන්. කාට හරි හරියනවා නම් ආන් එතනයි බං මගේ සතුට.